හැමෝම බලන් ඉන්න දවස. Deep breath. Yeah. Let's go. Yeah. උදේම ඇහැරෙද්දි හිත ගැන වේගෙන් ෆෝන් එක අතේ බලනවා වෙලාවෙන්. යාළුවෝ මැසේජ් ආවද රිසල්ට් මම තාම wait හිත full of thoughts. අම්මාගේ මූණේ ලොකු බලාපොරොත්තුව තාත්තා කියන බය වෙන්න එපා පුතා. නංගිත් බලනවා හිනාවක් දාලා මම හිතෙන් කියනවා අද මොනවා වෙයිද රිසල්ට් එක. ජීවිත නෙවෙයි ලකුණු ටික මගේ වටිනාකම නෙවෙයි යදුගන් නැගිටිනවා ඒකයි මගේ ස්ටයිල් හෙට දවස වෙනුවෙන් මං තාම ස්මයිල්. නෑ නෑයෝ කෝල් කරලා අහනවා කීයද ගමේ අය දන්නවා අද රිසල්ට් දවස. එක එක් කම්පෙයාර් තව හෙ keep advice ඒත් මගේ ලයිෆ් එක මගේ own choice. යාළුවෙක් දෙයි තව කෙනෙක් බී තවත් කෙනෙක් හිනා වෙයි ෆ්‍රීලි කෙනෙක් අඬනවා කෙනෙක් සතුටින් ඒත් හැමෝටම තියෙනවා හෙටක් ඉස්සරහින්. කඳුළු වැටුනොත් ඒකත් හරි, හිනාව ආවොත් ඒකත් හරි. අද දවස විතරයි ජීවිතේ නෙවෙයි, ඉස්සරහට යන එක තමයි ජයයි. කඳුළු වැටුනොත් ඒකත් හරි, හිනාව ආවොත් ඒකත් හරි. අද දවස විතරයි ජීවිතේ නෙවෙයි, ඉස්සරහට යන එක තමයි ජයයි. Facebook post, WhatsApp status හැමෝම ෂෙයාර් කරනවා success. මම දවසක එතන ඉන්නවා මගේ මහන්සියෙන් මං දිනනවා. අම්මාගේ හිනාව මගේ biggest prize තාත්තාගේ විශ්වාසය keeps me alive. යාළුවෝ ළඟ ඉන්නවා ඒක මට enough. Life කියන්නේ marks වලට වඩා tough. Result එක අතේ කඩදාසියක් විතරයි. හීන නවත්වන්න ඒකට බෑ කවදාවත්. වැටුණත් නැගිටින්න හීන අල්ලගන්න. අදින් පස්සේ අලුත් ගමනක් පටන් ගන්න. හැම ස්ටුඩන්ට් කෙනෙක්ටම සුබ පැතුම් පැතුම් මතක තියාගන්න. රිසල්ට් එක ඔයාව ඩිෆයින් කරන්නේ නෑ, ඔයාගේ උත්සාහය තමයි ඔයාව ඩිෆයින් කරන්න.